ඉතින් කොහොමද අපේ වැඩසටහනට යාළු හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ ending.lk channel එකේ pet care segment එකත් එක්ක. ඉතින් ගොඩක් අයගේ ඉල්ලීමක් වුණ මාතෘකාව ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපේ සමහර යාළුවෝ දිගින් දිගටම අපිට කමෙන්ට් කරලා තිබුණා මේ විදිහේ වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් ඔයාලා ඉල්ලන දේ තමයි අපි හැමදාමත් ආරල්ලා අරගෙන එන්නේ. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ fighter fish. එහෙම නැත්නම් betta fish ගැන. ඒ වගේම කියන්න ඕන මෙන්න මේ betta fish ගැන කතා කරන්න තියෙන කරුණු කාරණා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ හැම දෙයක්ම අද ඔයාලට අපි අරගෙන ආවොත් මේ වීඩියෝ එක ගොඩක් දික් වෙන නිසා අපි ඒක කොටස් දෙකකින් තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අද ending.lk channel එක වෙන් වෙන්නේ betta fish ගැන කතා කරන්න. මේ ඒකේ පළවෙනි කොටස. ඉතින් ඔයාලා අපේ වීඩියෝස් බලන්න කැමති නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක තබන්න. ඒ වගේම අපේ වීඩියෝ එකක් දාපු ගමන් notification එක මගින් දැනගන්න. ඊට හැපෙන දින bell icon එක තබන්න අමතක කරන්න එපා. හරි. betta splendens කියන විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන මේ betta fish. එහෙමත් නැත්නම් fighter fish ගේ නිජබිම වෙන්නේ තායිලන්තයේ. ඉතින් මම නම් මේ පසුගිය දවසක සමාජ ජාල වෙබ් අඩවියක පළවන වීඩියෝ එකක දැක්කා තායිලන්තයේ කුඩා දරුවෙක් මේ betta fish ලව Tamanගේ නිවස ආසන්නයේ ගලාගෙන යන ඇල්ල පාරකින් අල්ලගන්න විදිහ. ඉතින් තායිලන්තයේ මේ තරමටම මෙයාලා බොහෝ වෙලා ඉන්නවා. තායිලන්තයේ නිජබිම වුණාට දැන් නම් මෙයාලා ලෝකේ සෑම රටකම වගේ ව්‍යාප්ත වෙලා ඉන්නවා. ඒ කියන්නේ වෙනස් වෙන දේශගුණික තත්ත්වයන්ට පවා ඔරොත්තු දෙන්න මෙයාලට පුළුවන්කමක් තියෙනවා. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ඇයි මෙයාලට fighter fish කියන්නේ සහ ඇයි betta fish කියලා නම් දෙකකින් හඳුනන්නේ කියලා. ඉතින් ඇත්තට මේක සරල කාරණයක්. අපි දන්නවා මෙයාලගේ පිරිමි සතුන් දෙදෙනෙක් එක ටැංකියට දැම්මොත් දෙන්නගෙන් එක්කෙනෙක් මිය යනකම්ම එයාලා සටන් කරනවා. ඉතින් ගැහණු සතෙක් සමග එකපාරටම අපි එක ටැංකියට දැම්මොත් මෙයාලා ෆයිට් කරන්න ඉඩ තියෙනවා. දැන් ඔයාලා බලන්න ඇති කොහොමද ගැහණු සතෙකුයි පිරිමි සතෙකුයි අභිජනන ක්‍රියාවලිය සඳහා එකට දාන්නේ කියලා. ඒ සඳහා නියමිත ක්‍රියාපිළිවෙලක් තියෙනවා. මම ඔයාලට අභිජනනය ගැන කතා කරනකොට ඒ ගැන කියලා දෙන්නම්. ඉතින් මෙයාලගේ කලහකාරී ස්වභාවය නිසා ගොඩක් වෙලාවට මේ වර්ගයේ පිරිමි මාළු දෙන්නෙක් අපි එකට දෙන්න සිදු කරන්නේ නැහැ. නමුත් ඔයාලට මෙයාලගේ ගෑනු සතුන්ව නම් ටැංකියේ ඉඩකඩ අනුව ඕනෑම ප්‍රමාණයක් එකට ඇති කරන්න පුළුවන්. ඉතින් මම මේ කිව්ව කලහකාරී ගතිය නිසාම තමයි මෙයාලට fighter fish කියන නම ලැබිලා තියෙන්නේ. ඒ වගේම betta fish කියලා නම ලැබිලා තියෙන්නේ අතීත ඉඳන්ම මිනිස්සු මෙයාලගේ පිරිමි සත්තු දෙන්නෙක් සටන් කරන්න යොදවලා ඒකට ඔට්ටු ඇල්ලීමක් සිදු කරලා තියෙනවා. ඉතින් ඉංග්‍රීසියෙන් ඔට්ටු ඇල්ලීමට අපි කියන්නේ bet කියලානේ. ඒ නිසා ඔට්ටු දැමීමට යොදා ගන්නා මාළුවා කියන නමේ අරුතෙන් තමයි මෙයාලට betta fish කියලා නම ලැබිලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට මාළුන් එකට කොටා ගන්න දෙන්න අපි කොහොමදවත් අනුමත කරන්නේ නැහැ. ඇත්තට මේක සත්ත්ව හිංසනයක්. ඔයාලා දන්න මේ betta fish සහ fighter fish කියන නම් වලට අමතරව මෙයාලව Siamese fighting fish කියන නමිනුත් ඇතැම් අවස්ථාවල හඳුන්වනවා. ඉතින් දැන් අපි බලමු මේ betta fish කෙනෙක්ට ජීවත් වෙන්න ටැංකිය එක තියෙන්න ඕන මොන වගේ සුදුසුකම් ඒ වගේම මොන වගේ පරිසරයක්ද කියලා. ඔයාලා දැකලා ඇති මෙයාලව ජෑම් බෝතල් වල පුංචි බෝල් වල තමයි ගොඩක් අය දාලා තියෙන්නේ. ඉතින් ගොඩක් පොඩි ඉඩක වුණත් ඇති කරන්න පුළුවන් මාළුවෙක් තමයි මේ betta fish කියන්නේ. නමුත් මෙයාලට ජීවත් වෙන්න වතුර ලීටර් 5ත් 10ත් අතර ප්‍රමාණයක් තමයි නිර්දේශ වෙලා තියෙන්නේ. ඉතින් ජෑම් බෝතලයක ඒ වගේම කුඩා බෝල් එකක වගේ මාළුවට හැරෙන්නවත් ප්‍රමාණවත් ඉඩක් නැති තැනක මේ මාළුව ඇති කරන එක නම් අපි නිර්දේශ කරන්නේ නැහැ. ඔයාලා මේ මාළුව ඇති කරනවා නම් අවමේ වතුර ලීටර් 5ක් 10ත් අතර ඉඩ ප්‍රමාණයක් සෙද ටැංකියක් අනිවාර්යයෙන්ම තෝරා ගන්න. ඉතින් මේ මාළුවගේ ආයු කාලය වෙන්නේ අවුරුදු 5ක් විතර. ඉතින් ජෑම් බෝතලයක වගේ ඇති කරන මාළුවෙක් ඒ තරම් කාලයක් නම් ජීවත් වෙන්නේ නැහැ. ඒ වගේම මාළුවා ඉක්මනට ලෙඩ වෙන්නත් පුළුවන්කම තියෙනවා. කොයි මාළුවෙක් වුණත් ආස නිදහසේ පීරන්න නේද? ඉතින් අපි හැමදාමත් pet care segment එකෙන් ඔයාලට කියන්නේ ඔයාලා සුරතත් සතෙක් ඇති කරනවා නම් අනිවාර්යෙන්ම එයාලගේ අවශ්‍යතා ගැන හිතන්න කියලා. ඊළඟට කියන්න ඕන මෙයාලා ඉන්න ටැංකියට මාළුවා තුවාල වෙන්න පුළුවන් දේවල් ඒ කියන්නේ ටැංකිය අලංකරණ ද්‍රව්‍ය තියුණු වෘක්ෂ සහිත ගල් වගේ දේවල් දාන්න එපා. මොකද මෙයාලගේ වරල් විශාලත්වයෙන් වැඩි නිසා එහෙම දේවල් තිබුණාම ඒ වරල් වල පැටලිලා
වරල් ඉරෙන්න, ඒ වගේම මාළුවට තුවාල වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ වගේම ජලයේ පිරිසුදුකම ගැන ඔයාලා නිරන්තරයෙන් සැලකිලිමත් වෙන්න ඕන. හැකියාවක් තියෙනවා නම් පොඩි ෆිල්ටර් සිස්ටම් එකක් හයි කරන්න. ඒ වගේම නැත්තම් මාසෙකට සැරයක් ටැංකියේ ජලය මාරු කරලා පැය 24ක් පරණ කරගත් අලුත් ජලය එකතු කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද එහෙම නැත්තම් අපි කලින් වීඩියෝ එකකින් කතා කරපු ඩ්‍රොප්සි එහෙම නැත්තම් කොරපොතු දිමීමේ රෝගයට බහුලව භාජනය වන මත්ස්‍ය කොට්ටාශයක් තමයි මේ බෙටා ෆිෂ් කියලා කියන්නේ. මේ රෝගයට බෙටා ෆිෂ්ලා බහුලව භාජනය වෙන්න හේතුව වෙන්නේ කුඩා ඉඩකඩක ඇති කරන නිසා. මාළුවේ ඉන්න ජල ප්‍රමාණය ඉක්මනට අපිරිසුදු වෙන්න පුළුවන් නිසා. ඉතින් ඔයාලගේ බෙටා ෆිෂ්ට මේ රෝගය වැළඳිලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒ සඳහා කොහොමද ප්‍රතිකාර කරන්න කියලා අපේ channel එකෙන් බලන්න. ඒ වගේම මෙයාලට ජීවත් වෙන්න පුළුවන් pH අගය 7ක් කියලා තමයි නිර්දේශ වෙලා තියෙන්නේ. ඒ වගේම අනිවාර්යයෙන්ම ඔයාලා බෙටා මාළු හදනවා නම් ටැංකියෙන් මාළුවට පනින්න බැරි වෙන්න ආවරණයක් හරි ටැංකියට වහලක් හරි අඩුම තරමේ දැලකින් හරි වහන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද මෙයාලා ටැංකියේ ඉන්න අකමැති නම් අනිවාර්යයෙන්ම ටැංකියෙන් පනින්න උත්සාහ කරනවා. තායිලන්තයේ ස්වභාවික පරිසරයේ මෙයාලා අපිට දක්නට ලැබෙන්නේ පොඩි ගංගාවල, ඒ වගේම සහල් වගා කරන කුඹුරු ආශ්‍රිතව තියෙන දිය පාරවල් වල, ඒ වගේම කුඩා ගංගා ආශ්‍රිතව. ඉතින් ස්වභාවික පරිසරයේ ඉන්නකොට ඔවුන්ගේ දඩයන් සොයා ගැනීමේ අවශ්‍යතාවයක් විදිහට තමයි මෙයාලට මේ පැනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. ඒ කියන්නේ අපි හිතමු පොඩි වතුර පාරක් කියලා. ඒ වතුර පාරට බර වෙලා තියෙන ගස්වල අතුවල ඉන්න පොඩි පොඩි සත්තුන්ව අල්ලගන්න තමයි මෙයාලට මේ පනීමේ හැකියාව ලැබිලා තියෙන්නේ. ඉතින් ඔයාලා බෙටා මාළුණු ටැංකිය එක ඇති කරනවා නම් පනින්න බැරි වෙන්න අනිවාර්යයෙන්ම ටැංකිය දැලක් වගේ දෙකකින් ආවරණය කරන්න. මෙන්න මේ දේවල් තමයි බෙටා ෆිෂ්ලා ඇති කරන ටැංකියක තියෙන්න ඕන. මාළුවට ජීවත් වෙන්න හිතකර පරිසරය වෙන්න. දැන් අපි බලමු මොනවද බෙටා ෆිෂ්ලාගේ වර්ග කියලා. ඔයාලා දන්නවා මත්ස්‍යයන් අභිජනනය කරන්නන් විසින් නිරන්තරයෙන්ම අලුත් මත්ස්‍ය වර්ග වෙළඳපොළ හඳුන්වා දෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි බෙටා ෆිෂ්ලාම ගත්තොත් එහෙම බෙටා ෆිෂ්ලාගේ වර්ග දෙකක් එකට මුහුම් කරලා අලුත් විශේෂයක් හඳුන්වලා දෙනවා. අන්න ඒ වගේ ඒ විදිහට හදපු බෙටා ෆිෂ්ලා වර්ග 275කට ආසන්න ප්‍රමාණයක් ලෝකයේ අපිට දක්නට ලැබෙනවා. ඒ අතරින් 150කට අධික ප්‍රමාණයක් ඔයාලට ලංකාවේදී දැක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ තරම් විශාල වර්ග ගණනාවක් හැදෙන්න මූලික වුණ ප්‍රධාන වර්ග කීපයක් තියෙනවා. මේ ගොඩක් වර්ග වලට නම් ලැබිලා තියෙන්නේ එයාලගේ පසුපස වරලේ හැඩය අනුව. පසුපස වරල අනුව නම් ලැබෙන්නේ නැති විශේෂ කිහිපයකුත් තියෙනවා. අපි වර්ග ටික විස්තර කරනකොට ඔයාලට ඒ බව පැහැදිලි වෙයි. මුලින්ම අපිට හඳුනගන්න පුළුවන් වර්ගය තමයි crown tail betta fish කියලා කියන්නේ. ඉතින් මේ වර්ගය නම් වෙළඳපොළේ වලට නිතරම දක්නට ලැබෙන විශේෂයක් කියලා කියන්න පුළුවන්. ගොඩක්ම වෙළඳපොලේ රතු සහ නිල් කියන වර්ග දෙකෙන් ඔයාලට මෙයාලව දකින්නට පුළුවන්. මම කලින් කිව්වා වගේ මෙයාලට crown tail කියලා නම ලැබිලා තියෙන්නේ ඔටුන්නක උඩ තියෙන උල් වගේ ස්වභාවය නිසායි. මට නම් මේ වර්ගයේ මාළුන් ඉස්සර දැක්කම තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ මාළුන්ගේ පිටුපස වරලා ඉරිලද කියලා. ඇත්තරම එහෙම නෑ. මේ මොවුන්ගේ සාමාන්‍ය ස්වභාවය. නමුත් මේ ස්වභාවය නිසා මේ පිටුපස වරල පැටලෙන්න ඉඩ තියෙනවා. ඔයාලා මේ වර්ගයේ මාළු ඇති කරනවා නම් අනිවාර්යයෙන්ම ටැංකියට තියුණු පෘෂ්ඨ සහිත දේවල් දාන්න එපා. දැන් ඔයාලා මේ දකින්නේ crown tail betta-ගේ ගැහණු මත්ස්‍යයෙක්. පිරිමි සත්වයාට වඩා වරල් වල ප්‍රමාණය ගොඩක් දිගින් අඩුව තමයි මෙයාලගේ වර්ධනය වීම සිදු වෙන්නේ. ඊළඟට අපිට දකින්න ලැබෙන වර්ගය තමයි whale tail betta fish කියලා කියන්නේ. මෙයාලා ටිකක් crown tail betta fish ට සමානයි වගේ පෙනුනට සුළු වෙනස්කම් සහිත විශේෂයක්. මෙයාලගේ පිටුපස වරල මනමාලිකගේ වේල් එකක් වගේ. ඒ කියන්නේ නිකන් සේදරෙද්දක් වගේ ස්වභාවයක් ඇති නිසායි මෙයාලට whale tail කියලා නම ලැබිලා තියෙන්නේ. අපි කලින් කතා කරපු crown tail betta-ගේ ඔයාලට මතක ඇති වේල් එකක් වගේ නෙමෙයි. පසුපස වරල ඉල්ල තිබුණ කියලා. මෙයාලව ඇති කරන කොටත් මං අර කලින් කිව්ව විදිහට මෙයාලගේ වරල් පැටලෙන්නේ නැති විදිහට ඔයාලා ටැංකිය අලංකාර කරන්න ඕන. ඊළඟ වර්ගය තමයි half moon betta fish කියලා කියන්නේ. ගොඩක් අය ඇති කරන්න ආස කරන වර්ගයක් තමයි මේ half moon කියලා කියන්නේ.
ඊළඟට මෙයාලා ගැන කතා කරද්දී ගොඩක් අය වරද්ද ගන්න කරණක් තමයි දැන් මම කියන්න හදන්නේ. කලින් අපි කතා කරපු බෙටා විශේෂ දෙකටම ඔවුන්ගේ නම් ලැබුණේ පිටුපස වරල් හැඩය නිසා. නමුත් මේ half moon ගේ පිටුපස වරල වමනක් නෙමෙයි. පෘෂ්ඨීය වරල, ගුද වරල සහ පෞච්ච වරල කියන වරල් තුනම දිග හැරියට පස්සේ ඒවා අර්ධ කවාකාරව ඒ කියන්නේ අඩසඳ හැඩයක පිටන නිසා එමෙයාලට half moon betta fish කියලා කියන්නේ. ඇත්තටම ගොඩක් ලස්සන මාළුවෙක්. නමුත් අපි කලින් කතා කරපු මාළු වර්ග දෙකටම වඩා නම් වෙළඳ පොලේ මිල ගණන් සුළු මුදලකින් මෙයාලගේ ටිකක් වැඩි. මීළඟ වර්ගයේ විදිහට full moon betta fish අපිට දක්නට ලැබෙනවා. half moon betta-ට වැඩිය වරල් වල විශාලත්වය වැඩි නිසා තමයි මේ full moon betta කියලා නම ලැබිලා තියෙන්නේ. සමහර අවස්ථාවල rose tail betta කියලා හඳුන්වන්නේ මෙන්න මේ මාළුවම තමයි. වරල් දිගහැරියට පස්සේ සම්පූර්ණ රවුමක් නම් හැදෙන්නේ නැහැ. නමුත් සම්පූර්ණ රවුමක් වගේ ඒ ආසන්නයටම වරල් පිටින නිසා තමයි මෙයාලට මෙන්න මේ නම ලැබිලා තියෙන්නේ. ඒ වගේම ගොඩක් අය ඇති කරන ආස මාළුවෙක් තමයි මෙන්න මේ full moon betta fish. ඊළඟට අපිට හඳුනගන්න පුළුවන් වර්ගය තමයි double tail betta fish කියලා කියන්නේ. දැන් ඔයාලා දන්නවා මෙයාට නම ලැබිලා තියෙන විදිහ. මෙයාගේ ගුද වරල දිහා බැලුවොත් ඔයාලට පැහැදිලිව දකින්න පුළුවන් වරල් දෙකක් තමයි පිටින්නේ කියලා. ඒ වගේම අපි කලින් කතා කරපු වර්ගවලට වඩා මෙයාලගේ පෘෂ්ඨීය වරල සහ පෞච්ච වරල හැඩයෙන් සහ දිගින් වැඩි. ඒ නිසා මෙයාලා ඉන්න තැන්ගියට මෙයාලගේ වරල් ඉරෙන්න, පැටලෙන්න පුළුවන් දේවල් නම් දාන්න එපා. ඒ වගේම ලය වරල් දෙක සාපේක්ෂව පොඩි. ජාන වෙනස් කිරීමකින් හදපු මාළුවෙක් විදියටත් මෙයාව හඳුන්වන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය වෙළඳපොලේ දකින්නට අඩු විශේෂයක් තමයි මේ double tail betta fish කියලා කියන්නේ. ඊළඟ වර්ගය තමයි spade tail betta fish කියලා කියන්නේ. ඉංග්‍රීසියෙන් spade කියන එකේ තේරුම වෙන්නේ scope එක කියන එක. ඉතින් ඔයාලා දන්නවා කාඩ් කුට්ටමේ තියෙන වංශ හතරෙන් එකක් වන scope ලකුණ. අන්න ඒ වගේ හැඩයකට සමාන හැඩයක් තමයි මේ මාළුවගේ පිටුපස වරලේ ඇති නිසා මෙන්න මේ මාළුවට spade tail betta fish කියලා හඳුන්වන්නේ. අපි කලින් කතා කරපු මාළුන්ට වැඩිය මෙයාගේ පෘෂ්ඨීය වරල තරමක ප්‍රමාණයක් කුඩාවට තමයි පිටන්නේ. සමස්තයක් වශයෙන් ගත්තම වෙළඳපොලේ දක්න ටිකක් අඩු විශේෂයක් විදිහට තමයි මේ spade tail betta fish හඳුන්වන්නේ. ඊළඟ betta වර්ගය තමයි elephant ear betta fish කියලා කියන්නේ. මෙයාලගේ නම් පිටුපස වරලෙන් නෙමෙයි මෙයාලට මේ නම ලැබිලා තියෙන්නේ. ඔයාලා දන්නවා අලියෙකුගේ කන් දෙක පිහිටලා තියෙනවා වගේ පෙනුමක් මේ මාළුවගේ ඉස්සරහින් බැලුවම පේන නිසායි මෙයාට elephant ear කියලා නම ලැබිලා තියෙන්නේ. ඒකට හේතු වෙලා තියෙන්නේ මෙයාලගේ දෙපැත්තේ තියෙන වරල් දෙකේ ස්වභාවය නිසායි. අලියව හඳුන්වන නමක් විදිහට ඩම්බෝ කියන නම ප්‍රසිද්ධයිනේ. පසුගිය කාලේ ඩම්බෝ කියලා නම දෙන අලියෙකුගේ ෆිල්ම් එකකුත් එළියට ආවේ. ඉතින් අලියෙකුගේ කන් දෙකට සමාන පෙනුමක් ඇති නිසාම මේ elephant ear betta fish සමහර අවස්ථාවල ඩම්බෝ කියලා නමක් එහෙම නැත්නම් ඩම්බෝ fish කියලා හඳුන්වන අවස්ථාත් අපිට දක්නට ලැබෙනවා. ඉතින් මෙයාලා වැඩි කරනකොටත් ඔයාලට විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන මෙයාලගේ වරල් ඉරෙන්නේ නැති, පැටලෙන්නේ නැති දේවල් ටැංකියට සහ ටැංකියේ පතුලට එකතු කරන එක ගැන. ඊළඟ betta වර්ගය තමයි placket කියන betta වර්ගය. ඔයාලා මේ රූප සටහන් දකින්නේ මේ වර්ගයේ පිරිමි සතුන්ගේ රූප සටහන්. ඇත්තටම අපි කලින් කතා කරපු betta වර්ගවල ගැහැණු සතුන්ගේ ශරීර ප්‍රමාණයට සහ වරල් වල ප්‍රමාණයට ටිකක් සමානකමක් තියෙන නිසා ගොඩක් අය රැවටෙනවා. මේ ඉන්නේ ගැහැණු සත්තුද? ඇත්තටම එහෙම නැහැ. මේ ඉන්නේ යාළගේ සාමාන්‍ය ස්වරූපය. මෙයාලව අඳුරගන්න පුළුවන් විශේෂ කාරණාවක් තමයි මෙයාලගේ පිටුපස වරලේ තියෙන ඉරි ස්වභාවය. ඔයාලට මතක ඇති අපි කතා කරපුව අනිත් betta වර්ගවල නම් මේ වගේ පිටුපස කුඩා වරලක් තියෙන මාළු හිටියේ නැහැ. ඒ නිසා ඔයාලට පහසුවෙන් ප්ලැකට්ව අනිත් betta වර්ග වලින් වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. මෙයාලට ගැහැණු සත්තු කියලා ගොඩක් අය රැවටෙන නිසා මම ඔයාලට මෙයාලගේ ඇත්තම ගැහැණු සත්තුන්ව පෙන්වන්නම්. ඔයාලට දකින්න පුළුවන් පිරිමි සතාගේ වගේ පිටුපස්ස වරලේ ඉරි ස්වභාවය ගැහැණු සතාගේ දකින්න පුළුවන්. ඒ වගේම පිරිමි සතාට වැඩිය ගැහැණු සතාගේ වරල කොටට තමයි පිටන්නේ. ඉතින් මං හිතනවා මින් ඉදිරියට ඔයාලා වරද්ද ගන්න නැති වෙයි කියලා. ඉතින් මේ වර්ග තමයි අපිට ප්‍රධාන වශයෙන්ම දකින්න පුළුවන්කම ලැබෙන්නේ. දැන් ඔයාලට අනිවාර්යයෙන්ම ප්‍රශ්නයක් එන්න ඕනේ. මම betta fish වර්ග ගැන කතා කරන්න පටන් ගන්නකොට කිව්වා මෙයාලගේ වර්ග 275කට ආසන්න ප්‍රමාණයක් ලෝකයේ අපිට දකින්න ලැබෙනවා කියලා. ඒත් දැන් මං කියනවා මේ වර්ග 8ක් තමයි ප්‍රධාන වශයෙන් ඉන්නේ කියලා. ඒක වෙන් වෙන්නේ මෙහෙමයි.
මත්ස්‍යයන් බෝ කරන්නන් විසින් මේ ප්‍රධාන වර්ගවල මසුන් දෙදෙනෙක් එකට මුහුන් කිරීම මගින් අලුත් විශේෂයක් ලෝකයට හඳුන්වලා දෙනවා. උදාහරණයක් විදිහට මම මාළුවෙක් ගන්නම්. මේ මාළුවා දිහා හොඳින් බැලුවොත් ඔයාලට දකින්නට පුළුවන් එලිෆන්ටියා වර්ගයේ බෙටා මාළුවෙක්ගේ දෙපැත්තේ වරල් දෙක සහ ප්ලැකට් වර්ගයේ බෙටා මාළුවෙක්ගේ පිටුපස වරල මේ මාළුවට පිටලා තියෙනවා. ඉතින් මේ මාළුවව හැදිලා තියෙන්නේ එලිෆන්ටියා බෙටා කෙනෙක්ගේ සහ ප්ලැකට් බෙටා කෙනෙකුගේ එකතු කිරීමක් මගින්. ඊට අමතරව තව දුරටත් කතා කළොත් මෙයාලගේ ශරීරයේ හැඩය අනුව අපි මෙච්චර වෙලා වර්ග කළේ. ශරීරයේ පාට අනුව වර්ගීකරණය කරන අවස්ථාවකුත් තියෙනවා. ඒ තමයි මේ කතා කරපු හැම වර්ගයේම කොයි කියන වර්ගයට අයත් වෙන මාළුත් ඉන්නවා. උදාහරණයක් විදිහට ඔයාලා දැන් මේ දකින්නේ ප්ලැකට් කොයි කියන වර්ගයට අයත් වෙන මාළුත්. ඒ වගේම මේ ඉන්නේ ෆුල් මූන් කොයි කියන වර්ගයේ මාළුවෙක්. ඉතින් කොයි කියන එකේ තේරුම ඔයාලට මතක ඇති කියලා අපි හිතනවා. මොකද අපි කාෆ් මාළුන්ගේ වීඩියෝ එකේදීත් ඔයාලට කොයි කියන එක ගැන පොඩි විස්තරයක් සඳහන් කළා. කොයි කියන නම මෙයාලට ඇවිල්ලා තින්නේ මෙයාලගේ ඇඟේ තියෙන පාට වෛරම් රටාව නිසා. ඉතින් ඔන්න ඔය විදිහට වර්ගවලට බෙදිලා තමයි මේ බෙටා වර්ග 275කට ආසන්න ප්‍රමාණයක් හැදිලා තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න බෙටා ෆිෂ් ගැන ගොඩක් දේවල් අපි කතා කරා. තව කතා කරන්න මේ වගේම ගොඩක් ලොකු කරුණු ප්‍රමාණයක් ඉතුරුලා තියෙනවා. වීඩියෝ එක දිග වැඩි වෙන නිසා අදට අපි මෙතනින් බෙටා ෆිෂ් පළමු කොටස නිමා කරනවා. ලබන සතියේ බෙටා ෆිෂ් දෙවෙනි කොටසෙන් ඔයාලට අපි කියලා දෙනවා කොහොමද බෙටා ෆිෂ්ලව බ්‍රීඩ් කරන්නේ. ඒ වගේම බිත්තර වලින් පැටවුන් එළියට එනකම් කොහොමද හරි විදියට රැක බලාගන්නේ. ඒ වගේම බිත්තර වලින් පැටවුන් එළියට ආවට පස්සේ මොනවද අපි දෙන්න ඕන කෑම සහ තවත් ගොඩක් විස්තර බෙටා ෆිෂ් ගැන අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉස්සරහටත් ඔයාලට අපේ channel එකත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඒ සඳහා කරන් තියන්නේ බොහොම පොඩි දෙයක්. දැම්ම පල්ලෙහාට ගිහින් රතු පාට subscribe button එක ඔබලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක ඔබන්න මතක කරන්න එපා. ඔයාලගේ යාළුවන්ටත් අලුත් දේවල් දැනගන්න අපේ videos යාළුවන්ටත් බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම අපේ Facebook page එකක් තියෙනවා. ඔයාලට පුළුවන් comment කරන්න, message කරන්න. ඔයාලට Facebook කරා අපිත් එක්ක page එක like කරලා එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ගිහින් එන්න. මේ anything.lk